භෞතික විද්‍යාවෙන් ඉසක ඒ සාමාර්ථ සොයන ඔබ වෙනුවෙන්ම ප්‍රවීණ භෞතික විද්‍යා ආචාර්ය සුජිත් ලියනගේ 2022 MCQ paper class with revision සදන් ගාල්ල දැක්ම මාතර ප්‍රතිඵල තුලින්ම පමණක් පුරා දශක 1.5කට අධික කාලයක් මුළුල්ලෙහි විශ්වාසය යලි යලි තහවුරු කළ අකුණු ළඟ අපි මානවත් භෞතික විද්‍යා පාඨමාලාව ඔන්ලයින් ඔස්සේ සහභාගී වීම සඳහා දැන්ම පිවිසෙන්න www.viduna.lk වැඩි විස්තර සඳහා අමතන්න 076 76 72 286 071 84